තෙරුවන් සරණයි සදහවත් පින්වතුනි. යම් කෙනෙකු සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන මෙන්න මේ තුන් සංයෝජනයන් ප්‍රහාණය කළාම ඒ උත්තමයාට කියනවා සෝතාපන්න ආරි ශ්‍රාවකයා කියලා. සෝතාපන්න ආරි ශ්‍රාවකයේ විශේෂත්වය තමයි ඉදිරි මාර්ගඵලයන් ලබන්න තමන් අනුගමනය කරන්න ඕනි ප්‍රතිපදාව පිළිබඳ විශේෂයෙන් කියන්න අවශ්‍ය නැහැ. ඔහු තුල පිහිටපු අවබෝධයක් තියෙනවා කොහොමද තමන් නිවන කරා යන්නේ කියන කරුණ පිළිබඳව. එහෙම නැත්නම් ඉදිරි මාර්ගඵලයන් ලබන්න ඕනේ මොන වගේ ක්‍රමවේදයකින්ද කියන එක ඔහු තුල පිහිටා තියෙනවා. ඒ නිසා තමයි සෝතාපන්නයි කියන්නේ. සෝතාපන්නයි කියන වචනේ අර්ථය ආර්ය අෂ්ටාංගික මාර්ගයට පැමිණුණා, ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල පිහිටා සිටිනවා කියන අර්ථයනේ. ඒ සම්මාදිට්ඨියට පැමිණිච්ච සම්මාදිට්ඨිය පිහිටා තියෙන උත්තමයෙකුට තමයි සෝතාපන්න ආර්ය ශ්‍රාවකයෙක් කියලා කියන්නේ. එහෙමනම් යම් කෙනෙකු සෝතාපන්න වුණොත් ඒ කෙනා ඒකාන්තයෙන්ම නිවන කරා යනවාමයි. නිවන පූර්ණේ කරගන්නවාමයි. නිවන සාක්ෂාත් කරගන්නවාමයි. කෙනෙකුට සෝතාපන්න වෙන්න ඉතා පහසු කර්මස්ථාන තියෙනවා නම් ඒ අතර අසුභානුස්සතිය කියන්නේ ප්‍රමුඛ ස්ථානයක් ගන්න කර්මස්ථානයක්. ඉතා පහසුවෙන් සෝතාපන්න වෙන්න පුළුවන් වෙන විදිහේ කර්මස්ථානයක් තමයි අසුභානුස්සතිය කියලා කියන්නේ. රාග චරිතයට ඉතාම හොඳින් ගැලපෙන කර්මස්ථානයක් විදිහට ප්‍රකට වුණත් රාග චරිතයට විතරක්ම ගැලපෙන කර්මස්ථානය තමයි අසුභානුස්සතිය කියලා එහෙම දෙයක් නැහැ. ඕනම කෙනෙක්ට මේ අසුභානුස්සතිය දියුණු කරන්න පුළුවන්. රාග චරිතයට විතරක් නෙමෙයි ශ්‍රද්ධා චරිතයට, ප්‍රඥා චරිතයටත් මේ අසුභානුස්සතිය දියුණු කරන්න පුළුවන්. කැමති ඕනම කෙනෙක්ට අසුභානුස්සතිය ක්‍රමානුකූලව දියුණු කරන්න පුළුවන්. ඒ විදිහට අසුභානුස්සතිය දියුණු කරන්න උත්සාහ කරන ඕනම කෙනෙක් තමන් ඊට පහසුවෙන් තමන්ට සෝතාපන්න බලයටපත් වෙන්න පුළුවන් කර්මස්ථානයක් දියුණු කරනවා කියලා අපිට පැහැදිලිවම කියන්න පුළුවන්. ඒක තමයි මේ අසුභානුස්සතියේ තියෙන විශේෂත්වය. ඉතින් ඒ නිසා මා මීට පෙර දේශනා ගණනාවකින්ම ඔබට අසුභානුස්සතිය පිළිබඳ ඊටාම විස්තරාත්මක පැහැදිලි කිරීම් කීපයක් කළා. දේශනා කීපයක්ම මා පවත්වලා තියෙනවා. ප්‍රායෝගිකව කොහොමද අසුභානුස්සතිය කරන්නේ කියන කරුණ ප්‍රායෝගික අර්ථයෙන්. ප්‍රායෝගිකව කොහොමද මේක දකින්න ඕන කියන අර්ථයෙන් ඊටා සරලව විස්තරාත්මකව මීට කලින් දේශනා කීපයක්ම කළා තියෙනවා. ඒ දේශනා ශ්‍රවණය කරපු නැති කෙනෙක් සිටිනවා නම් ඒ දේශනා ශ්‍රවණය කිරීමෙන් මේ ධර්ම දේශනාව වඩාත් පහසුවෙන් අවබෝධ කරගන්න හැකි වේවි. මේ දේශනාව තුළින් මා අපේක්ෂා කරන්නේ පින්වතුනි අසුභානුස්සතිය මූල කර්මස්ථානයේ විදිහට තෝරගත්ත කෙනෙක් කොහොමද සෝතාපන්න මාර්ගඵලය දක්වා ක්‍රමානුකූලව යොමු වෙන්නේ කියන කරුණ තමයි මේ දේශනාවෙන් මා පැහැදිලි කරලා දෙන්නේ. මේ ප්‍රායෝගිකව වඩන ආකාරයේ විස්තරාත්මකව පැහැදිලි කිරීමක් කරන්නේ නැහැ. දැනට ඔබ මේ අසුභානුස්සතිය වඩනවා නම් එහෙම නැත්නම් අසුභානුස්සතිය වඩන්න බලාපොරොත්තු වෙනවා නම් ඔබ කොහොමද මේ සෝතාපන්න මාර්ගඵලය දක්වා යන්නේ කියන කරුණ තමයි මේ දේශනාවෙන් පැහැදිලි කරන්නේ. ඉතින් ඒ අවබෝධය ඔබ ඇති කරගන්නට ඕන අසුභානුස්සතිය තුලින් ඉදිරි දියුණුවක් ලබන්න. මොකද කර්මස්ථානයක් වඩනකොට ඒ තමන් ඒ කර්මස්ථානයේ හසුරුව ගන්න ඕනේ කොයි දේශාවටද කියලා අවබෝධ කරගන්නට එපා ඉස්සල්ලාම. අසුභ භාවනාව කරන්නේ කොහොමද කියලා කාගෙන් හරි ඇහුවොත් ඒ කිනා සරලව කියන දේ තමයි කේසා ලෝමා නඛා දන්ත තචෝ ආදී වශයෙන් මේ ශරීරයේ තියෙන අසුභ කොටස් මෙනෙහි කිරීම කියලා. ඒක තමයි සරල උත්තරය. නමුත් පින්වතුනි ඊට වඩා එහි අර්ථයක් තියෙනවා. ඊට වඩා සරල වූත් ප්‍රායෝගික වූ අර්ථයක් තියෙනවා. මේ අසුභානුස්සතිය කියන එක ඊට ප්‍රායෝගික භාවනාවක්. ඒ වගේම ඕනම කෙනෙක්ට දියුණු කරන්න පුළුවන් ඊට සරල භාවනාවක්. අසුභානුස්සතිය දියුණු කරන කෙනෙකු මූලික වශයෙන් මෙන්න මේ කරුණු දෙක මතක තියාගන්න ඕන. අසුභානුස්සතිය දියුණු කරනකොට ඔහු තුල මේ ශරීරයේ කෙරෙහිත් මේ ලෝකයේ කෙරෙහිත් සුභ සංඥාව ප්‍රහාණය වී අසුභ සංඥාව පිහිටිය යුතුයි. එhmenan මේ අසුභානුස්සතිය දියුණු කරන්නේ කුමක් සඳහාද? සුභ සංඥාව ප්‍රහාණය කරන්න. සුභයි කියලා හිතෙනවානේ මේ අපි දරාගෙන ඉන්න කය සහ පරිහරණය කරන දේවල්. අන්න ඒවා කෙරෙහි සුභ සංඥාව ක්‍රමානුකූලව බැහැර වෙන්න ඕන. අසුභානුස්සතිය නිවැරදි වඩනවා නම්.
උපමාවක් විදිහට ගත්තොත් අපි වරක් දෙවරක් පරිහරණය කරපු වස්ත්‍රයක් අපේ ඇඳුමක් කලින් ඇඳපු ඇඳුමක් කෙරෙහි අපිට තියෙනවා මේක පිළිකුල් කියලා හැඟීමක්. ඒ නිසා සෝදා පවිත්‍ර කරන්න අවශ්‍ය ඇඳුම් ටික වෙනම තියෙනවා. මොකද ඒවා පිළිකුල් කියලා හැඟීමක් තියෙනවා. ඒවා දකින්නකොටත් අපිට નિરાයාසයෙන්ම හිතට එනවා මේ ටික හොදන්න තියෙනවා නේද, මේක අපවිත්‍ර වෙලා නේද තියෙන්නේ කියලා. අන්න ඒ වගේ දෙයක් තමයි තමන්ගේ ශරීරය කෙරෙහි අවධානය යොමු කරනකොටත් බාහිර අයගේ ශරීර දකින්නකොටත් ඔබට අසුභයි කියන සංඥාව පිහිටන්න ඕන. අන්න ඒ අසුභ සංඥාව දියුණු වීමෙන් පින්වතුනි මේ ලෝකයේ තියෙන කාමයන් කෙරෙහි තියෙන සුභ සංඥාවත් ප්‍රහාණය වෙලා යනවා. මෙන්න මේක මූලිකම අරමුණ. මොකද්ද? අසුභ සංඥාව උපදවා ගැනීම. එතකොට මේ අසුභානුස්සතිය හොඳට දියුණු කරන කෙනෙක්ගේ හිතේ පිහිටන දේ මොකද්ද? අසුභ සංඥාව. අපි යම් මාර්ගයක ගමන් කරනකොට අපවිත්‍ර දෙයක් දැක්කොත් මලකුණක් හෝ අසුචි කුණක් හෝ අපිට අමුතුවෙන් ඒක අසුභයි සුභයි කියලා මෙනෙහි කරන දෙයක් නැහැ. මේක පිළිකුල් දෙයක් ය, මේක සුභ නැති දෙයක් ය, මේක මගහරින්න ඕන දෙයක් ය කියලා අපිට අමුතුවෙන් සිහි කර කර බලන්න ඕනේ නැහැ. දැක්ක ගමන් හිතට වැටහෙනවා. අන්න ඒ වගේ මේ තමන්ගේ ශරීරයේ අසාර වූ අසුභ වූ දෙයක් ය කියලා අවබෝධයක් පිහිටන්න ඕන. ඒක සිතේ ඇතිවන ගැටීමක් නෙවෙයි. අසුභ සංඥාව කියන්නේ ගැටීමක් නෙවෙයි. අප්‍රියාවක් හිතට දැනෙලා වමන යන්න වගේ ඇවිල්ලා එහෙම එකක් නෙවෙයි. මේක අවබෝධයක්. අසුභානුස්සති තුලින් සිත ඒ දක්වා දියුණු කරන්න ඕන. ඊළඟට අවබෝධ කරගන්න ඕන කරුණ පින්වතුනි, යම් කෙනෙක් මාර්ගඵල ලබන්න අපේක්ෂා කරනවා නම් අසුභානුස්සති තුලින් ඔහු මේ අසුභානුස්සති දියුණු කරන්න ඕනි පින්වතුනි සති සම්බොජ්ජංගය දියුණු වෙන අයුරින්. අසුභානුස්සතිය කියලා කියන්නේ කායानुපස්සනාවට අයිති භාවනාවන්නේ. කායानुපස්සනාව කියලා කියන්නේ සම්මා සතිය. ඉතින් මේ සම්මා සතිය දියුණු වෙන්න ඕනේ බොජ්ජංග ධර්මයක් දියුණු වෙන විදිහට. මොකද්ද මේ සති සම්බොජ්ජංගේ දියුණු වෙනවා කියලා කියන්නේ? බුදුරජාණන් වහන්සේ දහම් පාඨයක් දේශනා කරලා තියෙනවා. බොහෝ දේශනා තුල මේ දකින්න ලැබෙනවා. ඉද බික්කවේ බිකු සති සම්බොජ්ජංගම් භාවේති විවේක නිසිතං විරාග නිසිතං නිරෝධ නිසිතං වොස්සග්ග පරිණාමින්. ඔන්න සති සම්බොජ්ජංගේ දියුණු කරන්න කියලා කියනවා බුදුරජාණන් වහන්සේ. කොහොමද? විවේක නිසිතං. ඒ කිව්වේ කාය විවේකයේ චිත්ත විවේකයේ උපදවාගෙන කාය විවේකයක් චිත්ත විවේකයක් දියුණු වෙන ආකාරයෙන් කාය විවේකයේ සහ චිත්ත විවේකයේ අසුරු කරමින්. කාය විවේකයේ කියලා කියන එක ඔබ දන්නවා. කය බාහිර වැඩ කටයුතු වලින් වෙන් කරගෙන තැම්පත් කරගෙන සිටීම. ඊළඟට චිත්ත විවේකයේ කියලා කියන්නේ සරලව කිව්වොත් කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච කුක්කුච්ච, විචිකිච්ඡා කියන මෙන්න මේ පංච නීවරණයන්ගෙන් එහෙම නැත්නම් සිත වික්ෂිප්ත කරන කෙලෙස් ධර්මයන්ගෙන් බැහැර කරමින් කියන එක තමයි විවේක නිසිතං කියලා කියන්නේ. එතකොට මේ අසුභානුස්සති දියුණු කරනකොට කෙනෙකුට අප්‍රියාවක් දැනුනොත් වමනයන් වගේ ආවොත් ඔහුට දියුණු වෙලා තියෙන්නේ පටිඝයක්. ඒ කියන්නේ ව්‍යාපාදයට අයිති දෙයක්. එහෙමනම් මේ විවේක නිසිත භාවය එන්නේ නැහැ. පටිඝයක් ඇති වෙන විදිහට නෙවෙයි ව්‍යාපාදයට බැහැර වෙන විදිහට තමයි මේ අසුභානුස්සති දියුණු කරන්න ඕනේ. ඉතින් එය ප්‍රකට කරන වචනේ තමයි දහම් පාඨය තමයි විවේක නිසිතං කියන එක. එහෙනම් නීවරණ ධර්ම ප්‍රහාණය වෙන විදිහටයි මේක කරන්න ඕන. ඊළඟට විරාග නිසිතං මේ කය කෙරෙහි නොයැලීම දියුණු වෙන විදිහට. තව තවත් මේ ශරීරේ තව තවත් මේ ශරීරය කෙරෙහි බාහිර ශරීරය කෙරෙහි නොයල්මම දියුණු වෙන විදිහට කරන්න ඕන. ඊළඟට නිරෝධ නිසිතං. නිරෝධය කියන එකෙන් අදහස් වෙන්නේ පින්වතුනි චන්දරාග ප්‍රහාණය. එහෙම නැත්නම් තෘෂ්ණා නිරෝධය. තස්ස කායේ කායනුපස්සිනෝ විහෙරතෝ යෝ කායස්මින් ඡන්தோ සෝ පහියති. අන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ කායනුපස්සනාවට අයිති කුමන හෝ භාවනාවක් දියුණු කරනකොට මානසිකාරයක්
කායනුපස්සනාවට අදාළ මානසිකාරයක් දියුණු කරනකොට කය කෙරෙහි තියෙන චන්දරාගය ප්‍රහාණය වෙනවලු. ඒ කිව්වේ අසුභානුසතිය කියලා කියන්නේත් කායනුපස්සනාවටයි ටිකක්. ඊළඟට නවසීවතකය, ඉරියාපතය ඔය ආදී මේ කායනුපස්සනාවට අයිති කර්මස්ථාන 14න් කුමක් කරත් කය කෙරෙහි තියෙන චන්දරාගය ප්‍රහාණය වෙනවලු. මෙන්න මේ ප්‍රහාණය වීම නිරෝධයක්. මෙන්න මේ ප්‍රහාණය වීම තමයි මේ නිරෝධය කියලා කියන්නේ. තණ්හාව ප්‍රහාණය වෙන ආකාරයෙන් මේ කර්මස්ථානේ දියුණු කරන්න ඕන. ඊළඟට කියනවා වස්සග්ග පරිණාමින්, ඒ කියන්නේ නිවන කරා යොමු වෙන විදිහට. ඒ කිව්වේ සංයෝජන ප්‍රහාණය වෙන විදිහට. භාවනාවක් කරන්න පුළුවන් කෙනෙකුට, කර්මස්ථානයක් දියුණු කරන්න පුළුවන් කෙනෙකුට හුදෙක් නීවරණ ධර්මයන් යටපත් වෙන්න විතරක්. සාමාන්‍ය විරාගයේ දියුණු වෙන්න විතරක්. තෘෂ්ණාව යටපත් වෙන්න විතරක්. නමුත් ඒ විදිහට භාවනා කරා කියලා සංයෝජන ප්‍රහාණය වෙලා නිවන කරා යොමු වෙන්නේ නැහැ. මේ කර්මස්ථානයේ දියුණු කරන්න ඕන පින්වතුනි වස්සග්ග පරිණාමින් නිවන කරා යොමු වෙන විදිහට. මේ පාඩය ඔබට තේරුම් ගන්න පුළුවන්. මේ දහම් පාඩය ඔබට තේරුම් ගන්න පුළුවන්. මෙන්න මෙහෙම හිතුවොත් සංයෝජන ප්‍රහාණය වෙන විදිහට. සංයෝජන සියල්ල ප්‍රහාණය වුණාම රහතන් වහන්සේ කියලා කියනවා. ඉතින් මූලිකම අවස්ථාවේ සංයෝජන 3ක් ප්‍රහාණය වුණාම ඔහුත් නිවන අත්දකින්නවා. ඔහුට කියනවා සෝතාපන්න ආර්ය ශ්‍රාවකයා කියලා. එහෙනම් 3 සංයෝජන ප්‍රහාණය වීමත් මේ වස්සග්ග පරිණාමින් කියන ඒ දහම් පාඩේට අදාළයි. මෙන්න මේ කරුණු 4 සම්පූර්ණ වෙන විදිහට තමයි කෙනෙක් අසුභානුස්සති දියුණු කරන්න ඕනේ. එහෙම නැත්නම් අසුභානුස්සතිය තුලින් සති සම්බොජ්ජංගේ දියුණු කරන්න ඕන. විවේක නිසිතං, විරාග නිසිතං, නිරෝධ නිසිතං, වස්සග්ග පරිණාමින් කියන මෙන්න මේ කරුණු 4 සම්පූර්ණ වෙන විදිහට තමයි පින්වතුනි අසුභානුස්සති දියුණු කරන්න ඕන. ඒ තුලින් තමයි සෝතාපන්න වෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් කොහොමද මේ භාවනාවට පිවිසෙන්නට ඕන? මා ඊට කෙටියෙන් ඔබට සිහිපත් කරලා දෙන්නම්. මා මේ වෙලාවේ පැහැදිලි කරන්න යන මේ ප්‍රායෝගික දහම් කරුණු මීට කලින් මා විස්තරාත්මකව පැහැදිලි කර නිසා මේ වෙලාවේදී විස්තරාත්මකව පැහැදිලි කරන්න නැතත් හඳුන්වා දීමක් සිහිපත් කිරීම විතරක් කරමින් මේ අවශ්‍ය දහම් කරුණ පැහැදිලි කළ දෙන්නම්. පින්වතුනි අසුභානුස්සති දියුණු කරනකොට ඉස්සල්ලාම කෙනෙක් මේ ශරීරයේ කොටස් මේ පාලි පාඨයන්ගෙන්ම කටපාඩම් කරගන්න ඕනේ. කේසා, ලෝමා, නකා, දන්තා, තචෝ කියලා. එහි සිංහල අර්ථයත් ගන්නට ඕන. අපිට පුළුවන් කියන්න කෙස්, ලොම්, නිය, දත් කියලාත් කටපාඩම් කරගන්න පුළුවන්. ඉතින් පාලි වචන මතක තියාගන්න අපහසුම නම් සිංහලෙන් කටපාඩම් කරත් ඒක ප්‍රශ්නයක් නැහැ. කෙසේ නමුත් බුදුරජාණන් වහන්සේ දේශනා කළ තියෙන පිළිවෙලට කේසා, ලෝමා, නකා, දන්තා, තචෝ, මන්සන්, නහාරු, අට්ටි අට්ටි මිංජාදී වශයෙන් ඒ පිළිවෙලට මතක තබා ගැනීම ඊටාම උපකාරයි මේ දේශනාව කරන්න. අනුලෝම වශයෙන්මුත් ප්‍රතිලෝම වශයෙන්මුත් Tamanට මෙනෙහි කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඔය මුල ඉඳලා අගටත් අග ඉඳලා මුලටත් මෙනෙහි කරන්න පුළුවන් වෙන්න ඕනේ. මෙන්න මේ කොටස් ටික නාමිකව කටපාඩම් කිරීම ඊටාම මූලික කරුණක්. ඊළඟට පින්වතුනි කල යුත්තේ කුමක්ද? ඒ එක එක ශරීර කොටස වර්ණ වශයෙන්, සටහන් වශයෙන්, ආශ්‍රිත කුණපයන් වශයෙන්, ගන්ධයන් වශයෙන් පවතින අසුභ ස්වභාවය සිතට ප්‍රකට කරගන්න ඕන. ඒ කිව්වේ කෙස් රොදක් ගත්තොත් අපිට ඒ කෙස් රොද පිළිබඳව අපිට ඒ තරම් ලොකු අසුභ ස්වභාවයක් මුලින්ම දැනෙන්නේ නැහැ. නියපොතු, හම වගේ බාහිරව තියෙන දේවල් එහෙම ලොකුවට අසුභයි කියන හැඟීම හිත තුල පිහිටලා නැහැ. නමුත් පින්වත්තුනි නුවණින් විමසනකොට මේ එක එක ශරීර කොටස් පිළිබඳව මෙහි වර්ණය සුභයිද අසුභයිද ඔන නුවණින් විමසනකොට මේ ශරීරයේ සියලුම කොටස් වර්ණ වශයෙන් අසුභයි කියලා Tamanට වැටහෙන්න ගන්නවා. ඊළඟට සටහන් වශයෙන් එහෙම නැත්නම් එහි හැඩය ඕනම ශරීර කොටසක හැඩය නුවණින් විමසනකොට මේ හැඩය මේ ශරීර කොටස සුබ දෙයක්ය, යහපත් දෙයක්ය, ඊට වටින දෙයක්ය, මේක අගය කළ යුතු දෙයක්ය කියන අවබෝධය නෙවෙන්නේ මේ ශරීරයේ සෑම කොටසක්ම
හැඩය වශයෙන්ද අසුභයි කියන අවබෝධය එන්නේ. පාටත් අසුභයි මේකේ හැඩයත් අසුභයි කියලා නුවණින් විමසනකොට තමයි ඒ අවබෝධය එන්නේ. ශරීරයේ හැම කොටසකම ස්වභාවය නුවණින් විමසනකොට තේරෙනවා ගන්ධයේ වශයෙන්ද පිළිකුල් වූ දේවල් තමයි මේ ශරීරයේ තියෙන්නේ. ඒ වගේම මේ ශරීරයේ තියෙන කුමන කොටසක් නමුත් අපි පිරිසිදු කරපු තැනක තියන්න බෑ. පිරිසිදු කරපු මේසයක කෙස් කලමක් තිබුත් අපිට පිළිකුල් කියලා දැනෙනවා. අපි ඉඳගෙන ඉන්න වැඩ කටයුතු කරන භූමියේ කෙස් වැටලා තියෙනවා නම් අපි ඒක අසුභයි කියලා දකිනවා. ඒකට හේතුව මොකද්ද? ස්වභාවයෙන්ම මේ කෙස් කියලා කියන්නේ අසුභ වූ දෙයක්. ඉතින් බලන්න මේ උදාහරණයක් විදිහට මම කෙස් ගහක් ඔබට පැහැදිලි කරමින් මේ අසුභ ස්වභාවය මේ විස්තර කරන්න උත්සාහ කරේ. කෙස් ගහක් කියන එක මෙන්න මේ විදිහට අසුභ නම් ඉතින් ශාරීරික අනිත් කොටස් කොච්චර අසුභද? පින්වතුනි මේ ශාරීරික කොටස් පිළිකුල්ය කියලා මතක තියාගන්න උත්සාහ කරන එක නෙමෙයි. මේ විදිහට නුවණින් දකින්න අවශ්‍ය වෙන්නේ. එතකොට පින්වතුනි මේ ශරීරය කෙරෙහි අප්‍රියාවක් ඇති වෙලා හිත ගැටීමක් නෙවෙයි ඇති වෙන්නේ, හිත මදහත් භාවයටපත් වෙන්නේ. මේකේ කිසිම සුභයි කියලා යහපත්ය කියලා ගන්න දෙයක් නෑ නේද? මේක අසුභයි. දැන් සුභ කටයුතු අසුභ කටයුතු කියලා දෙකක් තියෙනවනේ. සුභ කටයුත්තක් සඳහා සුදුසු නොවන දෙයක් මේ ශරීරයේ කියන එක අවබෝධය පිහිටනවා. ආන්න ඒ විදිහට පින්වතුනි අවබෝධ වෙනකන් ශරීරයේ කොටස් අනුලෝම ප්‍රතිලෝම වශයෙන් මෙනෙහි කරන්න ඕනේ. ඉතින් කෙනෙකුට මේ ශරීරයේ කොටස් 32ම මෙනෙහි කරන්න එක පැයකදී බැරි වෙන්න පුළුවන්. ඒත් කමක් නැහැ. කොටස් වශයෙන් ආරම්භයේදී සීලමු කොටස් එකවර මෙනෙහි කරගෙන ওই විදිහට අසුභ බව ප්‍රකට කරගන්න උත්සාහ කරොත් ඒක වෙහෙසක් වෙන්නත් පුළුවන්. ක්‍රමානුකූලව කොටස් වශයෙන් කොටස් පහ වශයෙන් අරගෙන හරි කොටස් 10 වශයෙන් අරගෙන හරි යම් ක්‍රමානුකූල වැඩපිළිවෙලකට අනුව පුහුණු කරොත් පින්වතුනි අසුභ සංඥාව හොඳට හිතේ පිහිටව ගන්න පුළුවන් වෙනවා. මේ විදිහට මේ ශරීරයේ කොටස් විමසනකොට මේ හැමදේම එපා වෙලා කිසිම වැඩ කටයුත්තක් කරන්න බැරි පුද්ගලෙක් බවට පත් වෙන්නේ නැහැ. මේක හරීම ප්‍රණීත භාවනාවක් පින්වතුනි. මේ කය කෙරෙහි තියෙන කොටස් විමසන මේ කයේ තියෙන කොටස් විමසනකොට හිතේ තියෙන බොහෝ බරගතිය අයින් වෙනවා. හිතට ප්‍රීතියක් දැනෙනවා. හරි සැහැල්ලු වෙනවා. හැමදේම පැහැදිලිව දකින්න පුළුවන් වෙනවා. යහපතක් වෙනවා. ඒ තමන්ට මේක සුවදායි අත්දැකීමක්. ඉතින් ඒ සඳහා කුමක්ද කළ යුත්තේ? ප්‍රථමයෙන්ම ශරීරයේ කොටස් හොඳට නාමිකව කඩපාඩම් කරගෙන මේ එක කොටසක් පින්වතුනි එකඟ හිතින් විමසන්න ඕන. අපි යම්කිසි රූපයක් ඊටාම සමීපව විමසනවා නම් දැන් අපි අතට ගත්ත පළතුරක් ළඟට අරගෙන හොඳට විමසනවා නම් අපි එකඟ සිතින් බොහෝම මේ ඇසිදිරියට අරගෙන මේ විමසනවානේ මේක කුමක්ද කියලා. ඔබ මේ චූටි අකුරු තියෙන යම් පත්‍රිකාවක් කියවන්න අරගත්තොත් එහෙම අතට ඊටාම සමීපව ඊටා එකඟ සිතින් කියවන්න උත්සාහ කරනවානේ. අන්න ඒ වගේ මේ කේසාලෝම නකා දන්ත තචෝ කියන මේ ශරීරයේ කොටස් ඔබ එකඟ සිතින් දෙනෙත් පියාගෙන එකඟ සිතින් මෙනෙහි කරන්න ඕනේ. එකඟ සිතින් දකින්න ඕනේ කොටස්. එකඟ සිතින් මේ වාගේ තිබෙන ස්වභාවය හොඳට දකින්න ඕන. කටපාඩමින් කියනවා නෙවෙයි දකින්න ඕන. ඉතින් මේක එකපාරට සිද්ධ වෙන්නේ නැහැ. බොහෝ දුරට මාසයක් දෙකක් විතර ඔබට පුහුණු වෙන්න වේවි. නමුත් පින්වතුනි ප්‍රතිඵලය බොහෝම උසස්. ඒ නිසා මුලදී මේ භාවනාව කරන්න ටිකක් ඔබට නුහුරු වුණත් කරගෙන යනකොට මේක පහසුවෙන් කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේම බාහිර ශරීර ආධ්‍යාත්මික තමන්ගේ මේ ශරීරය වගේම බාහිරේ දකින්න ලැබෙන ශරීරත් අසුභයි කියලා මෙනෙහි කරන්න පුරුදු කරන්න ඕන. මේක එකපාරට ඔබට හිතට ගන්න බැරි වෙයි. නමුත් දකින්න ශරීර සත්වයන්ගේ තිරිසන් සත්තුන්ගේ පව මේ ශරීරවල තියෙන පිළිකුල් කොටස්ය කියලා දකින්න උත්සාහවත් වෙන්න. ඒ වගේම අපේ මේ කය ඇසුරු කරන සෑම දෙයක්ම පිළිකුල් බවට පත් වෙනව නේද? ඇඳුමක් ඇඳත් මේ ශරීරය නිසා පිළිකුල් බවට පත් වෙනවා. අපි යම්කිසි දෙයක් ඇල්ලුවත් ඒ අල්ලන දේ අපවිත්‍ර වෙනවා. අසුභ බවට පත් වෙනවා. ඉතින් ඒ නිසා ওই සමහර තැන්වල ලියලම තියෙන්නේ ස්පර්ශ අතින් ස්පර්ශ කරන්න එපා. මෙය අල්ලන්න එපා කියලා. විශේෂයෙන් ආහාර ද්‍රව්‍යයක් නම් අපි අල්ලන්නේ නැහැ. මේක සරලව කිව්වොත් අපිට පිරිසිදු තියාගන්න ඕන දේවල් අපි අතින් ස්පර්ශ කරන්නේ. ඒකට හේතුව මොකද්ද? මේ ශාරීරික අසුභයි, අසාරයි, පිළිකුල් සහගතයි, අපවිත්‍ර වන ස්වභාවයෙන් යුක්තයි. මෙන්න මේ විදිහට බාහිර ශරීරත්, තමන්ගේ ශරීරත්
මේ ශරීරය ඇසුරු කරන හැම දෙයක් පිළිකුල් බවට පත් වෙනවා කියලා නිතර නිතර දකින්න පුරුද්දක් ඇති කරගන්න ඕන. ආන්න එතකොට තමයි අසුභ සංඥාව හිතේ පිහිටන්නේ. අපිට අහන්න ලැබෙනවා සමහර අය ප්‍රකාශ කරනවා මේ භාවනාව ගැන කතා කරනකොට මේ භාවනාව දියුණුවයි කියලා මනින්නේ මේ කේසාලෝමා නකාදන්තා ආදී වශයෙන් දෙනෙත් පියාගෙන ඔබ එකඟ සිතින් මෙනෙහි කරනකොට ඒවා ඇස්මන අපිට පේනවා ඇස්මන අපිට තියෙන දේවල් වගේ පේන්න ඕන. අන්න එතකොට තමයි මේ භාවනාව දියුණුවයි. එහෙම නැතුව නම් මේක වැඩක් නැහැ කියලා ඔන්නෝම කරන ප්‍රකාශයන් අපිට ඇහිලා තියෙනවා. ඒ කියන්නේ මේ ඇස් දෙක පියාගෙන ශරීර අභ්‍යන්තරයේ තියෙන හදවත ආත්මාව මෙනෙහි කරනකොට ඒවා පේන්න ඕන. මේ දෙනෙත් පියාගෙන ශරීර අභ්‍යන්තරයේ තියෙන හදවත ආත්මාව ආදී මේ කොටස් දිහා බලනකොට ඒවා පේන්න ඕන. වගේ අදහසක් නෙමෙයි කියන්නේ. පින්වතුනි එහෙම පේන අය ඉන්නවා. එහෙම පේනුණත් අසුභ සංඥාව පිහිටන්න නැතු වුණොත් මේ භාවනාව දියුණුවයි කියලා කියන්න බෑ. ශරීර අභ්‍යන්තරයේ තියෙන කොටස් Tamanට මෙනෙහි කරනකොට ඒවා Tamanගේ ඇහැ ඉදිරිපිට තියෙනවා වගේ පේනවා නම් ඒක පෙර මේ භාවනාව දියුණු කිරීමේ ප්‍රතිඵලයක් වෙන්න පුළුවන්. Tamanගේ සිත බොහෝ එකඟ වෙන සුළු කෙනෙක් වෙන්න පුළුවන්. නමුත් ඒකෙන් කියන්න බෑ අසුභානුස්සතිය දියුණුයි කියලා. අසුභානුස්සතිය දියුණු නම් ඒකේ විශේෂත්වය තමයි ඒ Tamanගේ සිතේ අසුභ සංඥාව පිහිටලා තියෙනවා. කාමයන් කෙරෙහි නැඹුරු වෙන ගතිය අඩු වෙනවා. කොටිම කිව්වොත් විනෝද කටයුතු කෙරෙහි තියෙන අවධානය පවා ක්‍රමානුකූලව නැති වෙලා යනවා. කලබල පුද්ගලයෙක් නෙමෙයි. තැම්පත් පුද්ගලයෙක්. ඒ වගේම ආවේගශීලී කෙනෙක් නෙමෙයි. බොහොම සංසුන්ව කටයුතු කරන කෙනෙක්. හැමදේම විමසලා කටයුතු කරන කෙනෙක්. මෙන්න මේ ලක්ෂණ පිහිටනවා මේ අසුබ සංඥාව හිතේ දියුණු වීමත් එක්ක. ඉතින් ඇස් දෙක පියාගත්තාම ශාරීරික කොටස් පෙනීම කියන එක අසුබ භාවනාව දියුණුවයි කියලා කියන්න තියෙන එකම ලක්ෂණය නෙමෙයි. එහෙම පේනව නම් හොඳයි. පෙනුන් නැතත් පින්වතුනි විය යුත්තේ හොඳට Tamanට මේ ශරීරේ කොටස් හිතට වැටහීම ප්‍රකට වීම. මම මේකට මේ කරුණ අවබෝධ කරගන්න මම උපමාවක් කියන්නම්. ඔබ සිහි කරන්න සමහර කෙනෙක් පිළිබඳව ඔබ සිහි කරනකොට ඔබට සරාගී හැඟීමක් එන්න පුළුවන්. රාගසිතුවිලි පහළ වෙන්න පුළුවන්. ඒ රාගසිතුවිලි පහළ වෙන්නේ ඒ කෙනා ඔබ ඉදිරියේ ඉන්නා වගේ පෙනුන නිසාද? යම් අය ගැන මෙනෙහි කරනකොට රාගසිතුවිලි පහළ වෙන්නේ සරාගී බවටපත් වෙන්නේ ඒ කෙනා මේ දෙනෙත් පියාගත් ඇස් ඉදිරියේ ඉන්නා වගේ ඊටා ප්‍රකටව පේන නිසාද? එහෙම නෙවෙයිනේ, ඒ අරමුණ වැටහෙන නිසා. ඒ අරමුණ රාගසිතින් ගන්න නිසා. ඉතින් ඒකේ අනිත් පැත්ත හිතන්න. මේ ශරීරයේ කොටස් පිළිබඳවත් විරාගී විදිහට බැලුවාම රාගේ ප්‍රහාණය වෙනවා. නමුත් ඇස් ඉදිරිපිට තියනවා වගේ පේන්න අවශ්‍ය වෙන්නේ නැහැ. විය යුත්තේ හොඳට වැටහෙන එක. එකඟ සිතින් විමසනකොට පින්වතුනි මේ ශරීරයේ කොටස් හොඳට වැටහෙනවා කියලා දෙයක් වෙනවා. ඒකයි වෙන්න ඕන. එහෙම නැතුව දෙනෙත් පියාගෙන ශරීරයේ කොටස් මෙනෙහි කරනකොටත් අර රූපරාමෝකින් රූපහානියකින් බලනවා වගේ යන්ත්‍රයකින් බලනවා වගේ ශරීරයේ කොටස් හොඳට පේන එක තමා භාවනාවේ දියුණුව කියලා වරදවට ගන්න එපා පින්වතුනි. සෑම කොටසක් කෙරෙහිම ශරීරයේ සෑම කොටසක් කෙරෙහිම අසුබ සංඥාව හිතේ පිහිටන එක තමයි මේ භාවනාවේ දියුණුව කියලා කියන්නේ. ඉතින් ওই විදිහට කාලයක් ඔබ ප්‍රගුණ කරනකොට අනුලෝම වශයෙන් ප්‍රතිලෝම වශයෙන් හොඳට මෙනෙහි කරන්න පුළුවන් වෙනකොට පින්වතුනි ඔබට පුළුවන්කම තියෙනවා සමත භාවනාවක් විදිහට දියුණු කරලා ධානය උපදව ගන්නත් ඒ වගේම විදර්ශනා භාවනාව පැත්තට යොමු වෙන්නත්. අසුභ භාවනාව දියුණු කරන කෙනෙක්ට සමත විදිහට සිත ධානය කරා යොමු කරගෙන යන ක්‍රමයක් තියෙනවා. පින්වතුනි අපේ බලාපොරොත්තු යුත්තේ සිත සමාධිමත් කර ගැනීම නෙවෙයි මූලික පරමාර්ථය යුත්තේ. සංයෝජන ගෙවන එක. නැත්තම් කෙලෙස් ප්‍රහාණය. ඉතින් ඒ සඳහා ඔබ විදර්ශනාවත් තම දියුණු කරන්න ඕන. අසුභ භාවනාව දියුණු කරනකොට පින්වතුනි හිත තැම්පත් වීමත් ප්‍රඥාව දියුණුවත් කියන දෙකම සිද්ධ වෙනවා. ඒ කියන්නේ සමත විදර්ශනා දෙකම දියුණු වෙනවා. ආන්න ඒ ආකාරයෙන් කොහොමද කරන්න ඕන කියන එක පිළිබඳවයි අපි අවධානය යොමු කරන්න ඕන. පින්වතුනි මා මේ දැන් සඳහන් කරන දහම් කරුණු කෙරෙහි අවධානය යොමු කළොත් මාර්ගඵල අවබෝධය කරා දියුණු වෙන්න පුළුවන්කම ලැබෙනවා.
හොඳට ශරීර කොටස් අවබෝධ කරගෙන අසුභානුසතිය දියුණු කරගෙන යන කෙනෙක් මෙන්න මේ කියන කරුණ වලට අවධානය යොමු කළොත් ඔහුට පුළුවන්කම ලැබෙනවා අසුභ භාවනාව තුළින් සෝතාපන්න වෙන්න. එහෙම නැත්නම් මාර්ගඵල අවබෝධය කරා යොමු වෙන්න. කුමක්ද මම ඊට කලින් ඔබට පැහැදිලි කරා පින්වතුනි, සති සම්බොජ්ජංගය දියුණු වෙන විදිහට තමයි නැත්නම් බොජ්ජංග ධර්ම දියුණු වෙන විදිහට තමයි අසුභානුස්සතිය දියුණු කර යුත්තේ. මාර්ගඵල ලබන්න නම් බොජ්ජංග ධර්ම දියුණු වෙන විදිහට තමයි මේ අසුභ භාවනාව අපි කරන්න ඕන. නිකං කේසා ලෝමානකා දන්තාදී මෙනෙහි කරගෙන ඉන්නකොට හිත තැම්පත් වෙලා සාමාන්‍ය සමාධියක් උපදිනවා. ඒක නෙවෙයි මූලික පරමාර්ථය විය යුත්තේ. ඒක නෙවෙයි මාර්ගඵල ලබනවා කියලා කියන්නේ. මේ අසුභානුසතිය බොජ්ජංග ධර්ම දියුණු වෙන විදිහට දියුණු කරන්න ඕනේ. මොනවාද බොජ්ජංග ධම්ම? සති සම්බොජ්ජංගය, ධම්මවිචය සම්බොජ්ජංගය, වීරිය සම්බොජ්ජංගය, ප්‍රීති සම්බොජ්ජංගය, ඊළඟ පසද්දි සම්බොජ්ජංගය, සමාධි සම්බොජ්ජංගය, ඒ වගේම උපේක්ඛා සම්බොජ්ජංගය. සති, ධම්මවිචය, වීරි, ප්‍රීති, පසද්දි, සමාධි, උපේක්ඛා කියන මෙන්න මේ බොජ්ජංග ධර්ම දියුණු වෙන විදිහට තමයි අසුභානුස්සතිය දියුණු කරන්න ඕන. ශරීරයේ තිබෙන මේ කොටස් පිළිබඳව අසුභයි කියලා හිතේ සංඥාව පිහිටියා නම් අන්න සති සම්බොජ්ජංගය දියුණු වීමෙන් පවතින ඔහු තුළ. නමුත් සතිය දියුණු වීම විතරක්ම ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ධම්ම විචයත් පුරුදු කරන්න ඕන. මේක තමයි ඊටාම වැදගත් දේ. මේක තමයි හැරවුම් ලක්ෂය. සති සම්බොජ්ජංගයේ දියුණු වෙනකොට ධම්ම විචය සම්බොජ්ජංගය දියුණු කරන්න ඕනේ. ධම්ම විචය කියලා කියන්නේ ඔන්න විදර්ශනාවට යොමු වීම. ධම්ම විචය කියන්නේ විමසීමක්. නිකම්ම මේ කේසා ලෝමා නකා දන්තා කිය මේක පිළිගුල්ල කියලා හිතන එක නෙවෙයි. මේ මෙනෙහි කිරීම සංයෝජන ප්‍රහාණය වෙන පැත්තට යොමු කරන්න ඕන. පළවෙනියටම තේරුම් ගන්න ඕන මෙන්න මේ කරුණ. අපි හිතමු ශරීරයේ කොටස් පිළිබඳව දැන් ඔබට අසුභයි කියලා අවබෝධය පිහිටලා තියෙනවා. සංඥා පිහිටලා තියෙනවා. අසුභයි කියලා Tamanට දැනුන ওই අවබෝධය දැන් සංයෝජන ප්‍රහාණය කරන්නේ කොහොමද? පළවෙනියටම මෙන්න මේ කරුණ වටහා ගන්න. ශරීරයේ අසුභ නම් මේ ශරීරයේ මම කියලා හිතන්න පුළුවන්ද? මගේ කියලා හිතන්න පුළුවන්ද? දැන් අසුභ වෙලා තියෙන්නේ මගේ දෙයක් නොවන නිසා. මම නොවන නිසා. ඒ වගේම මේක මගේ ආත්මයකුත් නොවන නිසා. Tamanට හසුරව ගන්න පුළුවන් දෙයක් නොවන නිසා තමයි අසුභ වෙලා තියෙන්නේ. Tamanට හසුරව ගන්න පුළුවන් ආත්මීය ලක්ෂණයක් තියෙනවා නම් මේ ශරීරයේ අසුභ දේවල් සියල්ල සුභ කරගන්නවා. දුර්ගන්ධය සුගන්ධයක් කරගන්නවා. මෙන්න මේ දේවල් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහ දෙයක් වෙනසක් කරගන්න පුළුවන්. එහෙම වෙනසක් කරගන්න බෑ. ශරීරයේ පිළිකුල් ස්වභාවයක් තියෙනවා. ශරීරයේ අසුභ ස්වභාවයක් තියෙනවා. ඒක ස්වභාවයෙන්ම පවතිනවා. ස්වභාවයෙන්ම ශරීරය අසුභයි. එය කිසිම විදිහකින් වෙනස් කරන්න පුළුවන් කමක් නැහැ. හසුරව ගන්න පුළුවන් කමක් නැහැ. එහෙනම් ඒක මගේ දෙයක් නෙවෙයි. මම නෙවෙයි. මගේ ආත්මයක් නෙවෙයි. ආත්මයට අයිති දෙයක්ුත් නෙවෙයි කියන කරුණ හොඳට අවබෝධ කරගන්න උත්සාහ කරන්න. පළවෙනියටම. ඔන්න ඔතනින් තමයි පින්වතුනි මේ අසුභානුසතිය සංයෝජන ප්‍රහාණය කරා යොමු වෙන්නේ. ඉතින් ඔය කරුණම ප්‍රමාණවත් ප්‍රඥාව දියුණු කෙනෙක්ට තුන් සංයෝජන ප්‍රහාණය වෙන්න. ওই විදිහට මෙනෙහි කිරීම විතරක්ම ප්‍රමාණවත්. ශරීරය අසුභ වුණ නිසා ශරීරය අසුභයි නම් ඒකෙන් අදහස් වෙන්නේ මගේ ආත්මය විදිහට සලකන්න බෑ කියන එක. ওই විදිහට දකින්න පුළුවන්. ඔය දකින්න එක විතරක්ම ප්‍රමාණවත් පින්වතුනි ප්‍රඥාවන්ත කෙනෙක්ට සංයෝජන තුන ප්‍රහාණය වෙන්න. සෝතාපන්න වෙන්න. නමුත් එහෙම අවබෝධයක් ලැබෙන්නේ නැත්නම් තවත් ඉදිරියට යන්නට ඕන. ශරීරයේ කොටස් පිළිබඳව හොඳට අසුභයි කියලා වැටහුණ කෙනා ওই විදිහට මගේ ආත්මය නොවන ස්වභාවයද ප්‍රකට කරගෙන ඊළඟට පින්වතුනි සමුදය වය ලෙස දකින්න ඕනි. ඒ කියන්නේ මේ ශරීරයේ හට ගන්න ස්වභාවය නැති වෙන ස්වභාවය නුවණින් මෙනෙහි කරලා බලන්න ඕනි. කොයි වගේ දෙයක්ද ශරීරය කියලා කියන්නේ? ආහාරයෙන් හටගත්තු දෙයක්. මේ කරුණ වටහා ගන්න ඕනි. ආහාරයට අනුකූලවම හටගත්ත ආහාරයට අනුකූලව පවතින ආහාරය නැති වෙනකොට නැති වෙලා යන දෙයක්.
ආහාරයටම අනුකූලව හැඩගැහිච්ච දෙයක් කියන එක දකින්න ඕනේ. දැන් තියෙනවනේ මේ රූප කොටස් ශරීරය කියලා කියන්නේ රූපස්කන්ධයට අයිති එකක්නේ. ඒතර රූපස්කන්ධය එහෙම නැත්නම් මේ රූප කොටස් හට ගන්න හේතු වෙන කර්ම, චිත්ත, ඍතු, ආහාර කියලා 4ක්. මේ අසුභානුස්සතියේදී අපි මූලිකවම අරමුණු කරන්නේ මූලික වශයෙන් අවධානය යොමු කරන්නේ අර කබලින්කාර ආහාරයට. අපි ගන්න බත් වෑංජන වගේ ආහාර වලට. මේ ශරීරය හැදෙන්නේ මෙන්න මේ ආහාර වලින් කියන කරුණ ප්‍රකට කළා නැවත විමසලා නුවණින් විමසලා දකින්න ඕන. ආහාරයටමයි එකක්. ආහාරයට අනුවම පවතින එකක් නේද කියලා අවබෝධ කරගන්න උත්සාහ කරන්න. ආහාරයට අයිති එකක් නම් මේ ශරීරය. ආහාරයට අයිති එකක් නම් මගේ කියලා සලකන්න බෑ. මම කියලා සලකන්න බෑ. මගේ ආත්මය කියලා සලකන්න බෑ. මෙන්න මේකත් දකින්න. ඔන්න දෙවෙනි කරුණ. ඊළඟට වින්තුනි සමුදය ධම්මානුපස්සීවා කායස්මින් විහෙරති කියන දහම් පාඨයට අවබෝධය යොමු කරන්න ඕනි. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මේ ශාරීරිය ඇසුරු කරගෙන තියෙන සමුද ධර්මතා මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ශාරීරිය ඇසුරු කරගෙන හටගන්න ධර්මතා පිළිබඳව අවධානය යොමු කරන්න ඕන. හටගන්න ධර්මතා වැය වෙන ආකාරය පිළිබඳව අවධානය යොමු කරන්න ඕනේ. ඒක තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරේ පින්වත්තුනි සමුදය ධම්මානුපස්සීවා කායස්මින් විහෙරති වය ධම්මානුපස්සීවා කායස්මින් විහෙරති සමුදය වය ධම්මානුපස්සීවා කායස්මින් විහෙරති. මේ ශරීරය කියලා කියන්නේ පිළිකුල් කොටස් වල එකතුවක්ම විතරක් නෙවෙයි නොඑක් ධර්මතා හටගෙන නැති වෙන්න උපකාර වෙන දෙයක්. මෙන්න මේ ධර්ම ස්වභාවය අවබෝධ කරගන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. සරල තැනකින් මම ඔබට මේක පැහැදිලි කරලා දෙන්නම්. නුවණ විමසලා පින්වත්නි ඔබ තව තවත් මේ ධම් කරුණු වටහා ගන්න උත්සාහවත් වෙන්න. බලන්න මේ ශරීරයේ තිබෙනවා පඨවි ගතියක්. පඨවි කියලා කියන්නේ තද ගතිය. ඔබ වාඩි වෙලා ඉන්නකොට ඔබට දැනෙනවා ශරීරයේ යම් ස්ථාන තද ගතියෙන් තියෙනවා. මෙන්න මේකට අවධානය යොමු කරනකොට පින්වත්නි අපිට වැටහෙනවා ශරීරයේ තද ගතිය, පඨවි ගතිය. ඔය කෙරෙහි අවධානය යොමු කරනකොට අපිට පේනවා මේ පඨවි ගතිය එකම විදිහට දිගටම පවතිනවා නෙවෙයි මේ පඨවි ස්වභාවයත් ඇති වෙන නැති වෙන ලක්ෂණෙන් යුක්තයි. පඨවි ගතියත් මේ එක විදිහට ආත්මීයව තියෙනවා නෙවෙයි හටගෙන නැති වෙන ස්වභාවයක් තමයි තියෙන්නේ. එකපාරට එක වැටෙන්නේ නැහැ. අවධානය යොමු කරනකොට තමයි තේරෙන්නේ. ඊළඟට ශරීරයේ තියෙන යම් ස්ථානවල තැවෙන ගතියක්, තේජෝ ගතියක්. ඉතින් ඕකට අවධානය යොමු කරනකොටත් අපිට පේනවා මේ ශරීරයේ තවන සංවේදනය මේ ශරීරයේ තවන ගතිය නැත්තම් තේජෝ ස්වභාවයත් හටගෙන නැති වෙන ස්වභාවයෙන් යුක්තයි කියලා. ඉතින් ඕක ඊට ප්‍රකටව ඔබට දැනෙන සංවේදනයක්. එය ශරීරයේ ඇසුරු කරගෙන ඔබට දැනෙන සංවේදනයන් නිසා හටගත දෙයක් නිසා ඒ කෙරෙහිත් අවධානය යොමු කරන්න ඕනේ. ඊළඟට මේ ශරීරයේ හටගන්න නොයෙක් විඳීම් බොහෝ තැන් වලට මේ ශාරීරික දුක් විඳීම් හට ගන්නවා. සමහර තැන් වලට යම් කිසි සැප විඳීම් හට ගන්නවා. සමහර තැන් වල මදහත් වූ විඳීම් තියෙනවා. මෙන්න මේ විඳීම් වලත් හට ගැනීම නැතිවීම දකින්න ඕන. හට ගන්න ස්වභාවය. විඳීම් හටගන්නේ පිංගුතුනි ස්පර්ශ ප්‍රත්‍යයෙන්නේ. කය ස්පර්ශ වෙලා තියෙනකොට කාය විඳීම් හට ගන්නවා. මනසින් ස්පර්ශ කරනකොට යම් අරමුණු මනෝ ස්පර්ශයෙන් යම් විඳීමුත් හට ගන්නවා. විඩින් විඩ මේ විඳීම් වල හට ගැනීමත් නැතිවීමත් දකින්නට ඕන. ඒ වගේම පිංගුතුනි හොඳට බලන්න කේසා කියනකොට ඔන්න කේස් ටික හඳුන ගන්නවා. ලෝමා කියලා බලනකොට ලොම් ටික හඳුන ගන්නවා. නකා කියලා බලනකොට නියපොතු හඳුන ගන්නවා. තචෝ කියනකොට හම හඳුන ගන්නවා. ඊළඟට තව ගත්තොත් හදයන් කියනකොට හදවත. යකනං කියනකොට මේ අක්මාව. ওই විදිහට හඳුන ගන්නවා. හඳුනා ගන්න එකට කියන්නේ සංඥාව. ওই විදිහට මනස නොඑක් ශරීර කොටස් කෙරෙහි මේ ස්පර්ශ කරනකොට අන්න මනෝ ස්පර්ශ ප්‍රත්‍යයෙන් සංඥාවන් හටගෙන නැති වෙනවා. කෙස් කියනකොට කෙස් කියන සංඥාව හටගන්නේ. ලොම් කියනකොට ලොම් කියලා මෙනෙහි කරනකොට අර කෙස් සංඥාව නැහැ ලොම් කියන සංඥාව වෙන්නේ. ඒ නිසා තමයි මේ දෙක වෙනම අපිට වටහෙන්නේ. සංඥා දෙකක් නිසා. ඊළඟට නකා කියනකොට නියපොතු කියන සංඥාව ප්‍රකට වෙන්නේ. එතකොට අර කෙස් ලොම් කියන සංඥා දෙක නිරුද්ධයි. ඒ දෙක නැහැ. බලන්න සංඥාවන් හටගෙන නැති වෙන ස්වභාවයක් තියෙනවා.
විදින් විද ඔන්න ඔය කරුණට අවධානය යොමු කරලා සංඥාවන්හි හට ගැනීම නැතිවීම කියන මෙන්න මේ කරුණත් දකින්න ඕන. ඒ වගේම පින්වතුනි බලන්න ඊළඟට බලන්න මේ හැම කරුණක්ම නුවණින් විමසනවානේ. ශරීරයේ කොටස් කියලා හඳුන ගන්න උත්සාහ කරනවා. ශරීරයේ කොටස් වල තියෙන අසුභතාවය දකින්න උත්සාහවත් වෙනවා. එතකොට මනස මෙහෙවනවා. ඊළඟට දැන් මේ මම නොවේයි, මගේ නොවේයි කියලා දකින්න උත්සාහ කරනවා. මගේ ආත්මය නොවේයි කියලා දකින්න උත්සාහ කරනවා. මේ නුවණ හසුරවනවා. මෙන්න මේ විදිහට නුවණින් විමසීම පින්වතුනි සංස්කාරයක්. මනසින් කරන, මනසින් උපදවන සංස්කාරයක්. එහෙමනම් සංස්කාරයන්ගේ හට ගැනීම නැතිවීමත් මේ තුලින් දකින්න පුළුවන්. මේ ශරීරයේ කොටස් අසුභයි කියලා දකිනකොට ඒකත් නුවණින් විමසීමක්. ඊළඟට පිළිකුල්ය කියලා දකිනකොට ඒකත් නුවණින් විමසීමක්. පිළිකුල් දේ මගේ කියලා සලකන්න බෑ කියලා හිතනකොට ඒකත් නුවණින් විමසීමක්. මේකට කියනවා සංස්කාරයක් කියලා. මනස මුල් වෙලා සිදු කරන සංස්කාරයක්. හැබැයි මේ සංස්කාරය සසර දිග්ගැස්සෙන්න හේතු වෙන එකක් නෙමෙයි. සසර කෙටි වෙන්න උපකාරී සංස්කාරයක්. කෙසේ නමුත් සංස්කාර ධර්මයන්ගේ හට ගැනීමක් නැතිවීමක් තියෙනවා. දැන් මේ ධර්මදේශනාව ශ්‍රවණ කරන ඔබ තුලත් සංස්කාර හට ගන්නවා. දැන් මම මේ පැහැදිලි කරන කරුණ ඔබට ඉතා පහසුවෙන් වැටහෙන්න උපකාර වෙයි. දැන් මේ වෙලාවේ ඔබ තුල සංස්කාර හට ගන්නවා කියලා දකින්න. මේ ධර්මදේශනාවේ ශ්‍රවණය වන කරුණු පිළිබඳව ඔබ නුවණින් විමසනවා. මොකද්ද මේ කියන්නේ කියලා. ඔක සංස්කාරයක හට ගැනීමක්. අසුභානුසුතිය දියුණු කරනකොට සංස්කාරයන්ගේ හට ගැනීම නැතිවීම සිද්ධ වෙනවා. මෙයත් විඩින් විඩ ඔබ දකින්න ඕනි නුවණින් පින්වතුනි. එතකොට මේ සංස්කාරයන්ගේ හට ගැනීම නැතිවීම සමුදය වය කියන කරුණ ප්‍රකට වෙන්න ගන්නවා. එතකොට බලන්න පින්වතුනි ඔබ මේ ශරීරය ඇසුරු කරගෙන ශරීරයේ මුල් වෙලා හටගන්න ධර්මතා පිළිබඳවත් වැය වෙන ධර්මතා පිළිබඳවත් හොඳට දකින්න උත්සාහවත් වෙනවා. එතකොට අර සමුදය ධම්මානුපස්සීවා කායස්මින් විහෙරති, වය ධම්මානුපස්සීවා කායස්මින් විහෙරති, සමුදය ධම්මානුපස්සීවා කායස්මින් විහෙරති කියන මේ දහම් පාඨය සම්පූර්ණ වෙනවා. මේ අයුරින් පින්වතුනි නුවණින් විමසීම ධම්ම විචය සම්බොජ්ජංගේ දියුණු කිරීමයි. මේ විදිහට විමසනකොට තමයි ධම්ම විචය සම්බොජ්ජංගේ දියුණු වෙන්නේ. විමසීමක් නැතුව කවදාවත් නුවණින් විමසීමක් නැතුව ධම්ම විචයක් දියුණු කරගන්න පුළුවන්කමක් නැහැ. ඉතින් මේ සෑම කරුණකදීම ශරීරයේ තියෙන අසුභ කොටස් අසුභ වශයෙන් දකිනකොට හෝ ශරීරයේ මුල් කරගෙන නොයෙක් ධර්මතා හටගෙන නැති වෙනකොට හෝ ඒ හැම ධර්මතාවයක් හටගෙන නැතිවීමක් තුලම දකින්න මගේ කියලා ගන්න බැරි බව. කිසිම දෙයක් ශරීරයේ තියෙන පිළිකුල් කොටසක් හෝ ශරීරයේ ඇසුරු කරගෙන හටගන්න සංඥාවක්වත් මගේ කියලා ගන්න බෑ. මොකද ඒ කරුණු හටගන්නේ ඒ කරුණු හටගන්න හේතු වන දේවල් නිසා විතරයි. ශරීරයේ කොටස් හටගන්නේ ආහාරයෙන්. ඊළඟට නොයෙක් සංඥාවන් හටගන්නේ ස්පර්ශ ප්‍රත්‍යයෙන්. මනසින් දේවල් ස්පර්ශ කරනකොට මනෝ ස්පර්ශ ප්‍රත්‍යයෙන් සංඥාවන් හටගන්නවා. ඒ වගේම විඳීම් හටගන්නේත් ස්පර්ශ ප්‍රත්‍යයෙන්. මනස මෙහෙවනකොට ඊට අනුරූපව ස්පර්ශ වෙන විඳීම් හටගන්නවා. ඒ වගේම සංස්කාර හටගන්නේත් ස්පර්ශ ප්‍රත්‍යයෙන්. දැන් මනසින් නොයෙක් දේවල් විමසනවා කියන්නේ මනෝ ස්පර්ශයක්. එහෙමනම් මේ ස්පර්ශ ප්‍රත්‍යයෙන් හට ගන්න දෙයක් නිසා ඒක මගේ කියන්නේ කොහොමද? මට ඕන විදිහට හටගත් එකක් නෙවෙයි. එහෙමනම් මගේ නෙවෙයි. මට ඕන විදිහට හට ගන්න එකක් නෙවෙයි. එහෙනම් මමත් නෙවෙයි. මගේ ආත්මයක් හෝ ආත්මෙට අයිතිකුත් නෙවෙයි කියලා මගේ ආත්මයක් කියන මෙන්න මේ හැඟීම වැරදි බව මේ අසුභානුස්සතිය තුලින් ඔබ දකින්න උත්සාහවත් වෙන්න පින්වතුනි. මේක තමයි ධම්මවිචය. ඔය විදිහට මෙනෙහි කරනකොට පින්වතුනි අර වොස්සග්ග පරිණාමින් කියන දහම් කරුණ සම්පූර්ණ වෙනවා. ඒ වගේම පින්වතුනි සතිපට්ඨානය තුල සතර සතිපට්ඨාන දේශනාවේ තියෙන අනිසිතෝච විහෙරති කියලා කොටසක්. ඔබ බලන්න කායනුපස්සනාවට අදාළ ඔබ බලන්න සතර සතිපට්ඨානයේ සෑම දහම් කොටසකම ඒ කර්මස්ථාන 21ේම තියෙනවා අනිසිතෝච විහෙරති කියලා. ඔන්න ඔය අනිසිත භාවය
සම්පූර්ණ වෙන්න නම් මම මගේ ආත්මය නොවන බව දකින්න ඕන. ඒ වගේම පින්වතුනි තියෙනවා සතිපට්ඨාන දේශනාවේ නචකින්චි ලෝකේ උපාදීයති කියලා දහම් පාඩයක්. කිසිම දෙයක් උපාදාන කරන්නේ නැහැ කියන එක. එතකොට ඒකිමුත් අදහස් වෙන්නේ මම වශයෙන්, මගේ වශයෙන්, මගේ ආත්මය වශයෙන් ගන්නෙ නැහැ කියන එක. එහෙනම් ඒ දහම් පාඩයත් ඒ දහම් කරුණත් සම්පූර්ණ වෙනවා ඔබ මේ ආකාරයෙන් අසුභානුසති දියුණු කරනකොට. ඉතින් ප්‍රථමයෙන්ම ශරීරයේ කොටස් අනුලෝම ප්‍රතිලෝම වශයෙන් හොඳට මෙනෙහි කරන්න පුළුවන් වුණාම ශරීරයේ කොටස් තුල තියෙන අසුභ ස්වභාවය හොඳට ප්‍රකට කරගත්තාම පින්වතුනි මා මේ කලින් සඳහන් කරපු ආකාරයෙන් නුවණින් විමසන්න උත්සාහවත් වෙනකොට නුවණින් විමසනකොට ධම්ම විචේ සම්පූර්ණ වෙනවා. ධම්ම විචේ සම්බොජ්ජංගය හොඳට දියුණු වෙන්න ගන්නවා. ඒ තුලින් විදර්ශනා සමාධියක් ඉපදිනවා. ධම්ම විචේ සම්බොජ්ජංගය ওই විදිහට ඉදිරියට අකණ්ඩවම දියුණු කරන්න උත්සාහ කරන එකට කියනවා පින්වතුනි විරිය සම්බොජ්ජංගය කියලා. ඒක වීරියක්. බොජ්ජංග ධර්මයක්ම දියුණු කරන්න දරන වීරියක් නිසා පින්වතුනි ඒක වීරිය සම්බොජ්ජංගයක්. ඇත්ත වශයෙන්ම දහම් කරුණු හොඳට විමසනකොට Tamanට මේ කරුණු වැටහෙනකොට නැවත ඉදිරියට මේ විමසීම කරගෙන යන්න Taman තුළ නැඹුරුකුත් ඇති වෙනවා. මේක කරගෙන යන්න පුළුවන් කියලා Tamanට ඇතුළෙන්ම මේක කරගෙන යන්න නැඹුරුතාවයක් ඇති වෙනවා. ඉතින් ඒ තුලින් Taman මේ දියුණු කරන ධම්මවිචේ සම්බොජ්ජංගී ඉදිරියට දියුණු කරන්න කොහොමත් නැඹුරු වෙනවා. ඒකට කියනවා පින්වතුනි විරිය සම්බොජ්ජංගය කියලා. නැවත උත්සාහවත් වෙනවා. නැවත කරනවා. දැන් බලන්න සති සම්බොජ්ජංගය දියුණුණා. ධම්ම විචේ සම්බොජ්ජංගය දියුණුණා. වීරිය සම්බොජ්ජංගය දියුණුණා. මේ වීරිය ඇතිවීමත් එක්ක පින්වතුනි සිත පුරාම පැතිරෙන කුසල් පරම්පරාවක් හට ගන්නවා. සිත කුසලයෙන් පිරීගෙන යනවා. අකුසල් බැහැර වෙනවා. නීවරණ ධර්ම බැහැර වෙනවා. ඒ නිසා පින්වතුනි ප්‍රීතියක් හට ගන්නවා. මේක නිකම් කාම ප්‍රීතියක් නෙවෙයි. සිතට ඊටාම ප්‍රකටව දැනෙන ප්‍රීතියක් හට ගන්නවා. නිරන්තරයෙන්ම හිතේ පවතින ප්‍රීතියක් හට ගන්නවා. බොහෝම ප්‍රකටව තුලාන්තයෙන් බොහෝම ප්‍රකටව නැగి එන ප්‍රීතියක් හට ගන්නවා පින්වතුනි. ඒකට කියනවා ප්‍රීති සම්බොජ්ජංගය. මේ ප්‍රීතිය හටගත්තේ කුමක් නිසාද? සති සම්බොජ්ජංගේ, ධම්මවිචේ සම්බොජ්ජංගේ, විරිය සම්බොජ්ජංගේ දියුණු වීම නිසා. ඒ නිසා මේ ඇති වෙන ප්‍රීතිය ඊට වටිනවා. මේ ප්‍රීති සම්බොජ්ජංගයට අයිති එකක් පින්වතුනි. නැවත මේ කුසල් සිත්ම ඇති වෙනකොට මේ ප්‍රීතිය තව දියුණු වෙනවා. මේ අවස්ථාවේදී යම් කරුණක් මෙනෙහි කරනකොට ඔබට වැඩියෙන් ප්‍රීතිය හට ගන්නවා නම් ඒ කරුණ වැඩියෙන් මෙනෙහි කරන්න. යම් ශරීරයේ කොටසක් වෙන්න පුළුවන්, කොටස් කීපයක් වෙන්න පුළුවන්, යම් දහම් කරුණක් වෙන්න පුළුවන්. ඒ වැඩියෙන්ම ප්‍රීතිය උපදින දහම් කරුණ ඔබ අඳුන ගන්න. ඒ දහම් කරුණු කීපයක් තියෙනවා නම් ඒ දහම් කරුණු කීපය අඳුර ගන්න. ඒ නැවත මෙනෙහි කරන්න. ඒ ප්‍රත්‍යයෙන් ඔබට ප්‍රීති සම්බොජ්ජංගේ තව දියුණු වෙනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට පින්වතුනි කය සංසිඳෙනවා. ප්‍රීතිය හට ගන්නකොට කය සංසිඳීම පස්සේ සිද්ධ වෙනවා කියලා එකක් වෙන්නේ නැහැ. ප්‍රීතියත් එක්කම ඊට අනුගාමීව කය සංසිඳෙනවා. ඒකට කියනවා පස්සද්ධි සම්බොජ්ජංගේ. කය සංසිඳෙනකොට හිත සමාධිමත් වෙනවා. තැම්පත් වෙනවා. ඒකත් ඒත් එක්කම සිද්ධ වෙන දෙයක්. ප්‍රීතිය හටගත්තේ යම් ප්‍රමාණයකටද ඊට සාපේක්ෂව කය සංසිඳෙනවා. කය සංසිඳෙන යම් ප්‍රමාණයකට ඊට සාපේක්ෂව සමාධියක් හට ගන්නවා පින්වතුනි. මේ හටගන්න සමාධිය තා ප්‍රබල සමාධියක්. මේක විදර්ශනා සමාධියක්. පින්වතුනි සමාධිය හට ගන්නකොට ඔබ අර කලින් ආයාසයෙන් මෙනෙහි කරපු ධර්මතා තියෙනවනේ. මේ ශාරීරික කොටස් වල අසුභ ස්වභාවය හෝ එහෙම නැත්නම් මේ ශාරීරික හට ගන්න වැය වෙන ස්වභාවය හෝ මම නොවන මගේ නොවන මගේ ආත්මේ නොවන ස්වභාවය හෝ මෙන්න මේ කුමන හෝ දහම් කරුණු ටිකක් ඔබ මුලින් ආයාසයෙන් මෙනෙහි කරානේ. මෙන්න මේ සමාධි ඉපදෙනවත් එක්කම අර ආයාසයෙන් මෙනෙහි කරපු දහම් කරුණු નિરાයාසයෙන් වැටහෙන්න ගන්නවා. මේක ධර්මතාවයක් පින්වතුනි. ඊතා වේගයෙන් මේ තමන් කලින් අවබෝධ කරගන්න උත්සාහ කරපු දහම් කරුණු වැටහිගෙන එන්න පටන් ගන්නවා පින්වතුනි. මේක විශේෂයි. මේ විදිහට හොඳට ධර්මතාව අවබෝධ වෙගෙන යනකොට ප්‍රඥාවයි අවදි වෙන්නේ. අන්න ඇත්ත ඇතිසැටියෙන් පේන්න ගන්නවා.
ප්‍රඥාව අවදි වෙනකොට පින්වතුනි උපේක්ෂාවටපත් වෙනවා. ඒකට කියනවා උපේක්ෂා සම්බොජ්ජංගය. ප්‍රඥාවේ විශේෂත්වය කුමක්ද? ඇත්ත ඇති සැටියෙන් පෙන්වන එක. ඇත්ත ඇති සැටියෙන් දකිනකොට ඇලෙන්න හෝ ගැටෙන්න හෝ හිත නැඹුරු වෙන්නේ නැහැ. හිත උපේක්ෂාවටපත් වෙන්නේ. මම මෙතෙක්කල් මේ සුභයි කියලා අල්ලගෙන හිටපු මේ ශරීරය සුභයි කියලා අල්ලන්න දෙයක් නැහැ. මේ මම කියලා මගේ කියලා මගේ ආත්මය කියලා වටහාගෙන හිටපු මේ ශරීරය කෙරෙහි එහෙම හිතන්න දෙයක් නැහැ කියලා උපේක්ෂාවටපත් වෙනවා පින්වතුනි. මේ උපේක්ෂාව කියන එක ඉතාම වැදගත් වෙනවා. ඔය උපේක්ෂාව විදර්ශනා පාදක උපේක්ෂාවක්. ඔය උපේක්ෂාවට පුළුවන්කම තියෙනවා පින්වතුනි සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරන්න. කොහොමද ඒ කරුණ සිද්ධ වෙන්නේ? උපේක්ෂාව දියුණු වෙන තැනට පැමිණියේ ප්‍රඥාව දියුණු වීමෙන්නේ. මේ වෙලාවේ පින්වතුනි හිතට හොඳට වැටහෙනවා මේ ශරීරය හෝ ශරීරය ඇසුරු කරන කිසිම ධර්මතාවයක් මට හසුරවා ගන්න බෑයි කියන හැඟීම තදින්ම හිතේ පිහිටනවා. අවබෝධ වෙනවා. ඒ නිසා මේක මම වශයෙන් ගන්න බෑ නේද? මේක මගේ දෙයක් නෙවෙයි නේද? මේක කොහෙත්ම ආත්මයට අයිති දෙයක් නෙවෙයි. මේක ආත්මීය නෙවෙයි. හටගෙන නැති වෙලා යන නැත්තරම නැතිලා යන ස්වභාවයෙන් යුක්ත දෙයක් කියන අවබෝධ වෙනවා. අන්න ආත්මීය සංඥාව නැති වෙනවා. ඒ කියන්නේ අන්න ආත්මීය සංඥාව ප්‍රහාණය වෙනවා. ඒ කියන්නේ සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවා. ප්‍රඥාව තුළින් උපේක්ෂාව දියුණු වෙනකොට තමයි පින්වතුනි ඔය කිසිම දෘෂ්ටියකට වටිනාකමක් දෙන්නේ නැති ස්වභාවයට හිතපත් වෙන්නේ. මෙන්න මේ උපේක්ෂා සම්බොජ්ජංගයේ දියුණු වෙච්ච මොහොතක පින්වතුනි අර තමන් තුළ ක්‍රමානුකූලව දුර්වල වෙච්ච ආත්ම සංඥාව නැත්තටම නැති වෙලා යනවා. දැන් බලන්න මේ කේස් අසුභයි වශයෙන් දකින්නකොටත් මේක මගේ දෙයක් වශයෙන් මම වශයෙන් ගන්න සුදුසු නෑ කියලා ටික අවබෝධ වුණා. මේ ශරීරය ඇසුරු කරගෙන තියෙන හැමදේම හටගෙන නැති වෙන ස්වභාවයෙන් යුක්තයි නේද කියලා දකිනකොට අන්න අර මේ ශරීරය මගේ දෙයක් මමය මගේ ආත්මය කියලා දකින්න බෑ කියලා අර ආත්ම සංඥාව තව ටිකක් දුර්වල වුණා. ඒ අවබෝධය තමයි පින්වතුනි ක්‍රමානුකූලව දියුණු වෙගෙන මේ ආවේ. සමාධිය දියුණු වීමෙන් ප්‍රඥාව අවදි වීමෙන් උපේක්ෂාව දියුණු වෙච්ච මොහොතක ඔන්න ඔය ආත්ම සංඥාව ප්‍රහාණය වෙලා යනවා. නැවත හටගන්න නැති වෙන විදිහට සමුච්ඡේද වශයෙන් ප්‍රහාණය වෙනවා පින්වතුනි. ඒකට කියනවා සක්කාය දිට්ඨිය ප්‍රහාණය වුණා කියලා. මේ සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනකොට සීලබ්බත පරාමාස විචිකිච්ඡා කියන සංයෝජන දෙකත් ප්‍රහාණය වෙනවා. මේ තුන් සංයෝජන ප්‍රහාණය වෙනකොට පැහැදිලි නිවීමක් අත්දකින්නවා. අන්න ඒකට කියනවා සෝතාපන්න මාර්ගඵලය කියලා. ඉතින් පින්වතුනි මේ දේශනාවෙන් මම ඔබට පැහැදිලි කරන්න උත්සාහවත් උනේ කොහොමද මෙන්න මේ සෝතාපන්න මාර්ගඵලය දක්වා සිත මෙහෙවගන්නේ කියන කරුණ. මෙන්න මේ නිවීම අත්දකින්න අවශ්‍යයි. එතකොට තමයි ඔහු ඵලයටපත් වෙන්නේ. මෙන්න මේ විදිහට පින්වතුනි නිවීම කරා එහෙම නැත්නම් නිවන කරා එහෙම නැත්නම් සමුච්ඡේද වශයෙන් සංයෝජන ප්‍රහාණය කරා පින්වතුනි අසුභානුසතිය මෙහෙව ගත යුතුයි. ඉතින් මේ විදිහට මෙන්න මේ නිවීම කරා එහෙම නැත්නම් නිවන කරා එහෙම නැත්නම් සංයෝජන සමුච්ඡේද වශයෙන් ප්‍රහාණය වීම උදෙසා අසුභානුසතිය දියුණු කළ යුතුයි පින්වතුනි ඔබට මාර්ගඵල ලබන්නට නම්. මම හිතනවා මේ දේශනාව ඔබට ඉතා සරලව වැටහෙන්නට ඇති. මේ දේශනාව විතරක්ම ශ්‍රවණය කිරීම ඔබට ප්‍රමාණවත් වෙන්නේ නැහැ. මීට කලින් මා පවත්වපු අසුභානුසතියට අදාළ අනිකුත් දේශනා ශ්‍රවණය කරන්න පින්වතුනි. ඒ දේශනා ශ්‍රවණය කිරීමත් මේ දේශනා ශ්‍රවණය කිරීමත් තුලින් ඔබට අංග සම්පූර්ණ අවබෝධයක් ලබා ගන්න පුළුවන් අසුභානුසතිය පිළිබඳව. කෙනෙකුට අසුභානුසතිය මුල සිට ඉගෙනගෙන මාර්ගඵල ලැබීම දක්වාම මේ දේශනා මාලාව තුලින් අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ සඳහා ඔබට මේ දේශනාවන උපකාරයක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මේ දේශනාවන් ශ්‍රවණය කරපු ඔබ හැම දිනාටම දහම් ප්‍රසාදයන් සිතේ ඇති වුණා. මේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් දහම් ප්‍රසාදය ඇතිවීමෙන් උපදවගත් පුණ්‍ය ශක්තිය ඔබවත්
ශාසනයත් ලෝකයත් ආරක්ෂා කරන සිරු දෙවි දේවතාවුන්ට අනුමෝදන් වෙත්වා කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම පින්වත්නි අනන්ත සසරේ ඔබ නමින් මිය පරලොව යන්න යෙදුන සීලම ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම මේ රැස් කරගත්ත පුණ්‍ය ශක්තිය ඉක්මන් මොහොතකදී මේ ගෞතම බුද්ධ ශාසනයේදීම උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ වීම පිණිස හේතු උපකාර වේවා කියලා ප්‍රාර්ථනා කරගන්න. සියලු දෙනාටම තෙරුවන් සරණයි.